I'm going to you all, and in this video I'm going to teach you how to make a request in English. Mainly there are three kinds of requests in day-to-day English speech. අපි ගත්තොත් ඉල්ලීමක් කරනකොට ඉංග්‍රීසි වලින් ප්‍රධාන වශයෙන් මේ එදිනදා ජීවිතයේ ඉංග්‍රීසි කතාවේදී ඉල්ලීම් වර්ග තුනක් දකින්න ලැබෙනවා. මේක ඕනම භාෂාවක් ගත්තොත් ඉල්ලීම් වර්ග ප්‍රධාන වශයෙන් අපිට තියෙන්නේ දකින්න ලැබෙන්නේ තුනයි. සාමාන්‍ය කෙනෙක් එක්ක කතා කරනකොට ඉල්ලීමක්, අපි ගෙදර දොරේ නැත්තම් යාළුවොත් එක්ක, අපේ නෑයොත් එක්ක කතා කරනකොට අපි ඉල්ලීමක් කරනකොට, ඒ වගේම අපි ඔෆිෂියලි කතා කරනකොට ආචාරශීලී විදියට පොලයිට් විදියට අපි කොහොමද රික්වෙස්ට් එකක් කරන්නේ කියන එක. ඒ වගේම අපි අසරණ වෙච්ච වෙලාවක අපි උදව්වක් ඉල්ලනකොට අපි බැගෑපත් වෙලා කොහොමද රික්වෙස්ට් එකක් කරන්නේ නැත්නම් ඉල්ලීමක් කරන්නේ කියලා අපි දැන් මේ වීඩියෝ එකෙන් ඉගෙන ගන්න යනවා. අපි බලමු පළවෙනියට කතා කරන්නේ සාමාන්‍ය ජීවිතේ සාමාන්‍ය කෙනෙක් එක්ක අපේ හිත මිත්‍ර යාළුවෝ නෑදෑයෝ එක්ක කතා කරද්දි ගෙදර කතා කරනකොට භාවිතා කරන ඉල්ලීමක් කොහොමද ඉංග්‍රීසි වලින් කරන්නේ? ඒකද භාවිතා කරන්නේ can you please. Can you please එක අපි ක්‍රියාපදේ දානවා. Can you please එක ක්‍රියාපදේ දාලා අපිට සාමාන්‍ය කෙනෙක් එක්ක ඉල්ලීමක් කරන්න පුළුවන්. Can you please go? ඔබට යන්න පුළුවන්ද? Can you please give me some water? ඔබට පුළුවන්ද මට වතුර ටිකක් දෙන්න? Can you please close the door? ඔබට පුළුවන්ද දොර වහන්න? මේ වගේ අපි සාමාන්‍ය ජීවිතේ ඉල්ලීමක් කරනකොට අපි can you please එක අදාළ ක්‍රියාව සඳහන් කරන්න පුළුවන්. ඒ වගේම අපි දෙවන ඉල්ලීම් වර්ගය ගත්තොත් අපි කාර්යාලීය භාවිතයේදී ඔෆිෂියලි භාවිතා කරනකොට එහෙම නැත්නම් ආචාරශීලී විදිහට කතා කරනකොට polite විදිහට රික්වෙස්ට් එකක් කරනකොට අපි could you please එහෙම නැත්නම් would you please භාවිතා කරනවා. could you please එක අපි ක්‍රියාපදේ සඳහන් කරලා අපිට පුළුවන් ආචාරශීලී ඉල්ලීමක් කරන්න. could you please close the door? කරුණාකර ඔබට පුළුවන් ද දොර වහන්න? could you please tell me your name? කරුණාකර ඔබට පුළුවන් ද මට නම කියන්න? could you please go? කරුණාකර ඔබට යන්න පුළුවන්ද? could you please answer the phone? කරුණාකර ඔබට ෆෝන් එක ආන්සර් කරන්න පුළුවන්ද? මේ වගේ අපි ආචාරශීලී විදිහට කතා කරනකොට could you please භාවිතා කරනවා. ඒ වගේම අපි අනිත් ඉල්ලීම අවසාන ඉල්ලීම ගත්තොත් එහෙම අපි අසරණ වෙච්ච වෙලාවක බැගෑපත් වෙලා අපි ඉල්ලීමක් කරනවා අපි අපට සිටින කෙනෙක්. අපි බැගෑපත් වෙලා ඉල්ලීමක් කරනකොට අපි will you please එක තමයි ක්‍රියාව සඳහන් කරන්නේ. will you please එක ක්‍රියාපදේ දැම්මහම අනේ කරුණාකර ඔබට මේ ක්‍රියාව කරන්න පුළුවන්ද කියන අදහස ගන්න පුළුවන්. will you please go? අනේ කරුණාකර ඔබට යන්න පුළුවන්ද? will you please help me? අනේ කරුණාකර ඔබට පුළුවන්ද මට උදව් කරන්න? will you please stop this? අනේ කරුණාකර ඔබට පුළුවන්ද මේක නවත්තන්න? will you please එක ක්‍රියාපදේ දාලා අපිට පුළුවන් බැගෑපත් ඉල්ලීමක් කරන්න. will you please close the door? අනේ කරුණාකර ඔබට පුළුවන්ද දොර වහන්න? will you please leave me alone? අනේ කරුණාකර ඔබට පුළුවන්ද මට පාඩුවේ ඉන්න දෙන්න? I think you got this lesson. මම හිතනවා මේ පාඩම තේරුණා කියලා. එහෙනම් මේක ප්‍රැක්ටිස් කරන්න. ඔයා යූස් කරන මේ ඉල්ලීම් මේ රික්වෙස්ට් කොහොමද එක එක ස්ථානවලදී භාවිතා කරන්න කියලා දැන් ඔයාට අවබෝධයක් තියෙනවා. මේ ප්‍රධාන වශයෙන් කරන ඉල්ලීම් තුන ඔයාට දැන් පුළුවන් භාවිතා කරන්න. See you with a new video. Practice until then. Goodbye.